හායි ඔයාලා හැමෝම හොඳින් නේද? අද මගේ වීඩියෝ එකකින් මම පෙන්වන්න යන්නේ මම බ්‍රෙක්ෆාස්ට් එකට මොනවද හැදුවේ කියලා. බ්‍රෙක්ෆාස්ට් එකට හැදුවේ පොඩි ඔම්ලට් එකක් ක්‍රොසන් එක. අපි බලමු මොහොමද හැදුවේ කියලා. මම ඉස්සෙල්ලාම පිත්තර ටික කඩා ගත්තා. ඊට පස්සේ මම පිත්තර 3ක් ගත්තා මේක හදන්න. මේ පිත්තර 3 කඩලවල ඊට පස්සේ මම පොඩ්ඩක් ඒක බීට් කරගත්තා ගැරුප්පුවෙන්. ඊට පස්සේ මම ලූණු කෙටියක් අරගෙන මේකෙන් භාගයක් විතර වගේ මම යූස් කරා. ඒක කපාගෙන අර බීට් කරගත්ත බිත්තර මිශ්‍රණයට දාගත්තා. පස්සේ මම ගත්තේ චිලි. මම මේ මිරිස් කඩාගත්තේ අපේ ගෙදර පොඩි මිරිස් පාත්තක් දෙනවා. කලින් වීඩියෝ එක බලුවා නම් දකින්න ඇති. ඒකෙන් තමයි කඩාගත්තේ. ටිකක් සැරයි. ඔයාලට මේක අඩු වැඩි කරලා ගන්න පුළුවන්. මම මෙතනදී මිරිස් දෙකමාරක් විතර යූස් කරනවා. ඊට පස්සේ මම දාගත්තේ තක්කාලි. මේත් අපේ ගෙදර පාත්තෙන් ගත්ත තක්කාලි. මම මේ තක්කාලි කිරියෙන් භාගයක් තමයි යූස් කරේ. ඊළඟට මම මේ කරන්නේ කැරට් කෑල්ලක් සුද්ධ කරගන්න එක. මට මුලින් සුද්ධ කරලා තියාගෙන අමතක වුණා. දන්නවනේ ඉතින් අපිට හැමදේම පොඩ අමතක වෙනවානේ. මම මේ කැරට් කෑල්ල සුද්ධ කරලා ඊට පස්සේ කරන්නේ ඒක පොඩියට කපාගෙන ඉවරලා අර මිශ්‍රණයටම දාගන්නවා. ඔයාලට කැමති එළවලුවක් මේකට දාගන්න පුළුවන්. අපේ බබාලා හැම ගොඩක් කැරට් කන්න ආස නිසා මම මේකට කැරට් දැම්මා. ඊට පස්සේ මම මේ මිශ්‍රණයට චීස් දාගත්තා. ඔයාලට පේනද මම ගොඩාක් චීස් දැම්මා. මෙතනදී මම යූස් කරේ මොසරෙල්ලා චීස්. ඊළඟට මම මේ දාන්නේ පෙපර්. ඔයාලට කැමති චීස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට මොසරෙල්ලා නැත්නම් වෙන චීස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. චීස් නැතුවත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේ ලුණු තමයි දාන්නේ. ඔයාලට පේන ටිකක් වැඩිපුර දානවා කියලා. එහෙම නැහැ. ඒකෙන් ගොඩක් එන්නේ නැහැ. ඒකයි මම ගොඩක් දැම්මේ. ඊට පස්සේ මම මේ මිශ්‍රණය හොඳින් මික්ස් කරගන්නවා. මිශ්‍රණය සකස් කරගත්තට පස්සේ මම මේ පෑන් එකක් වේපේ තියලවලා පොඩක් බටර් දාලා ඒකට මේ මිශ්‍රණය දාගෙන ඊළඟට මම කුක් කරගන්න හදන්නේ.
මම මුලදී කිව්වා වගේ අද මම ඔම්ලට් එක කන්න යන්නේ කොසන් එකක් එක්ක. ඉතින් මේ තියෙන මම කඩෙන් ගත්ත කොසන්. මම කරන්න හදන්නේ ඔම්ලට් එක කුක් වෙනකන් කොසන් එක අරගෙන කපලා ඉතින් කපලවලා ඊපස්සේ oven එකට දාලා පොඩ්ඩක් රත් කරගන්නවා. ඔන්න මං හදපු ඔම්ලට් එක නම් රෙඩි දැන්. දැන් මම මේක අරගෙන ඉවරලා ඊට පස්සේ ක්‍රොසන් එක මැදට දාන්න යන්නේ. මම දැන් මේ ක්‍රොසන් එක ඇතුළට ඔම්ලට් එක දානවා. ඔයාලට කැමති නම් තව චීස් දාගන්න පුළුවන් මේක ඇතුළට. ඒ වගේම සෝස් ඔයාලා කැමති જાතියක් ඇතුළට දාගන්න පුළුවන්. ඒකට මම සිම්පල් විදිහට තමයි හදාගත්තේ අද. මොකද බ්‍රෙක්ෆාස්ට් එකට යූස් කරන නිසා. මම බ්‍රෙක්ෆාස්ට් එකට හදාගත්ත ක්‍රොසන් එකත් එක්ක බොන්න කියලා කොෆි එකක් හදාගන්නවා මේ. මම ටිකක් කැමතියි නෙස්කැෆේ වලට. ඉතින් මේ නෙස්කැෆේ කොෆි එකක් තමයි හදාගන්නේ. ඉතින් ඔයාලත් හදලා බලන්න මේක හරිම සිම්පල්. ඉක්මනින්ම හදාගන්න පුළුවන් බ්‍රෙක්ෆාස්ට් එකකට. ඔයාලට මේක ක්‍රොසන් එකක් නැතත් පහන් එක වුණත් කන්න පුළුවන්. හදලා බලලා කියන්න මටත් ඔයාලා කොහොමද රසවින්දාද? හොඳයිද? එහෙනම් ආයි පාරක් ලබන සතියේ හම්බෙමු. බයි.